SL chop shop. ඉතින් අපි තවත් mini coupe එකක් fully restore කරා. මේකේ අපිට ආවේ මේක ඇත්තටම එද්දි මහා ලොකු දිරුම්වත් පේන්ට් එකේ ලොකු අවුලක්වත් තිබ්බේ නැහැ. උනාට අපේ quality එක බලාපොරොත්තු වෙලා අපේ නලින් අයියා එයාට මේ color change එකට යන්න උවමනාවක් තිබ්බා interior upgrade එකත් එක්ක. ඉතින් අපි මේ වාහනේ running පොඩි පොඩි issues ටිකක් තිබ්බා. ඊට පස්සේ fully restoration එකට අත ගැහුවා. ඉතින් මේ වීඩියෝ එක මෙන්න මේ mini coupe එක ගැන ගිහිල්ලා බලන්න. ජය වේවා.
ഫസ്റ്റ് ഒക്കെ ബസ് സ്റ്റാൻഡ് ഫസ്റ്റ് ഒക്കെ අනිත් කරවල තියන්න ආය පස්ස හිට. පුළුවන් අය කරවල තියන්න. අයි දෙයි ගොඩයි. ලානේ. දැන් පස්සේ මෙහෙම ලෝකේ. උසන් බඩ. උසන්. බඩ. අයි කරවල තියන්න මේක ගමු පස්සේ. වා. टॉप पाडू ඒක මලික් මේ කප් එක පාට දෙකක් තියෙන්නේ. ඒ මොකක් හරි කරු. ඒක නෑ කප් එක තියෙනවා අනිත් එක. ඕක ගැලවෙන්න ඉඳ ඕක සිලිකන් දාලා අලවලා තියෙන්නේ. මේක අවුලක් නෑ.
till the day I die. Hey, swing those hips around. Can't stop, roll back down. My ladies, short, tall, thin or wide, always down and ready to ride. One by one, billion by billion, they're holding up half the sky. Raise your hand if you're ready and willing, if you know it's time. Time for a girl on time. Time for a girl on time. Time for a girl on time. right ඉතින් මං හිතනවා Mini Cooper fully restoration video එක ඔයාලා බැලුවා ඇති කියලා. ඉතින් නලින් අයියාගේ Mini Cooper එක තමයි අපි restore කරේ. ඉතින් ඕක ඔය කායක ඇත්තටම මේ කාර් එක restore කරන්න සාමාන්‍යයෙන් අපිට මාස 3යි සති 3ක් 2ක් වගේ කාලයක් ගියා. ඒ වගේම මට ස්පෙෂලි කියන්න ඕනේ මේ කායක රීස්ටෝ කරේ ඇත්තටම මම හැම එකක්ම කරනවා වගේ එන බොක්කෙන්ම තමයි කරේ අපේම වාහනයක් රීස්ටෝ කරනවා වගේ ඒ වගේම මට කියන්න ඕනේ ඒ අපේ නලින් අයියගෙන් මට තිබ්බ සපෝට් එක මාර ලොකුයි මොකද ඒ කියන්නේ මට නිදහසේ වැඩේ කරගන්න දුන්නා මේ මිනි කූප් එකේ මුත්තමල්ලි වා බඩු ටික ගෙනල්ලා මේ විදිහට කරන්න no issue කියලා. ඉතින් ඇත්තටම මිනි කූප් එකක්ද මොකක් හරි වාහනයක් fully restore එකකට යනකොට ඒ වාහනේ හිම්කාරයාගේ තියෙන සපෝට් එක සෑහෙන වැදගත් වෙනවා. ඉතින් මෙයත් එහෙමයි ඒ විදිහමයි අපිට ෆුල් නිදහස දීලා වැඩේ කරගන්න කියලා කිව්වා. ඉතින් නලින් අයියා මොකද හිතෙන්නේ අවුට්පුට් එක ගැන? දැක්කම පට්ටම සන්තෝෂයි මුත්තමල්ලි. ඇත්තමයි thank you මට මේ වාහනේ මේ විදිහට මම ඔළුවේ තිබ්බ විදිහට මට කරලා දුන්නාට thank you very much. ඉතින් ඇත්තටම ඔයාලගේ නයි අපිත් එක්ක වැඩ කරද්දි ඇත්තටම මට මල්ලි ඒකේ වචනයක් කියන්න ඉතින් මං ගෙදර මිනිස්සුන්ට බාර දුන්නා වගේ තමයි මගේ වැඩේ මට වෙලා තියෙන්නේ. ඇත්තටම මං අර සහෝදරයෝ ටිකක් වගේ මට එතන ආයතනයේ වැඩ කරන මිනිස්සු ටිකත් ඇත්තටම මං වැඩි ඇඟිලි ගහන්න ආවෙත් නැත්තේ මට ඔයත් සහෝදරයෙක් වගේ ඉතින් කතා බහ කරනකොට එනකොට යනකොට මට හොයන්න බලන්න එහෙම ලොකුවට දෙයක් තිබ්බේ නැහැ. ඇත්තටම ඉතින් මං හිතුවට වැඩිය හොඳට මගේ වැඩේ ඔයාලා කරලා දීලා තිනවා. ඒක ගොඩක් thank you ඉතින් ඒ වැඩේ මට මේ විදියට අවුට්පුට් එකක් දුන්නට. අනේ thank you නලින් අයියා. ඉතින් ඒ වගේ සෑහෙන mutual understanding එකකින් කරපු වැඩක් හොඳටම වුණා. අවුට්පුට් එකත් හොඳටම ආවා. ඉතින් අපි ඇත්තටම මේ වගේ fully restoration එකක් මම ඉතින් ඔයාලට tips දෙනවානේ. ඉතින් අපි මේ වගේ fully restore ground up restoration එකක් කරපුවාම සාමාන්‍ය කිලෝමීටර් 1000ක් දුවන්න දෙනවා වාහනේ. දීලා ආයෙත් ගෙන්නගෙන මේකේ අනිවාර්යෙන් ground up project එකක් කරපුවම පොඩි අඩුපාඩු වෙනවා. ඊට පස්සේ තමයි අපි final output එකක් එළියට දෙන්නේ. මොකද අනිවාර්යෙන්ම ඒ ටික අපි check කරන්න ඕනේ double check එකකට ගිහිල්ලා සියලුම ආයෙත් අද කරලා oil level ඔක්කොම check කරලා තමයි release කරන්නේ. ඉතින් අද මේ රිලීස් කරන්නේත් අපි ඒ චෙකප් එකට තමයි රිලීස් කරන්නේ. ඒ වුණාට දැන් ඔක්කොම ෆයිනල් කරලා ඉවරයි. ඉතින් මම හිතනවා අපේ නලින් අයියත් සෑහෙන සතුටුයි මේ වැඩෙත් එක්ක. ඒ වගේම වීඩියෝ එක බලපු ඔයගොල්ලොත් වීඩියෝ එක එන්ජොයි කරා ඇති කියලා හිතනවා. SL Chop Shop subscribe කරන්න, share කරන්න. ජය වේවා.